කොහෙද යන්නේ? ගෙදර යනවා. බීලාද? බීලා නෑ පිස්සුද? කොහොමද මං විශ්වාස කරන්නේ? බීලා නෑ. හ්ම් හරි ලයිසන් එක ගන්නකෝ. අපිට තේරෙන්න මට පැහැදිලි බීලා කියලා. ලයිසන් නෑ ඔබතුමාට හිටගෙනවත් ඉන්න බෑනේ මහත්තයා. මම ලයිසන් එක දාලා ඉවර අමතක කරලා බීපු තැන. නෑ ඔයා බිව්වේ නෑ කිව්වේ. බිව්වේ නෑ සර්. දැන් ඒකට අමතක වුණේ කොහෙද? අපේ ගෙදරද? නෑ සර්, බිව්වේ නෑ සර්, බිව්වේ නෑ. ඔය හෙල්මට් එක ගන්න මහත්තයා. ඔබතුමාගේ මූණ බලන්න. සර් මං බීලා නෑ සර්. හරි සර්. ඔබතුමාගේ ඇස් දෙකෙන්ම තේරෙනවානේ මෙතන වෙලා තියෙන දේ මහත්තයා. හරි සර්, ඇස් දෙක පොඩ්ඩක් ගන්න වේ. පොඩ්ඩක් පොඩ්ඩක්. මහත්තයා මාත් එක්ක මර්සි දාන්න එපා. ඔබතුමාගේ ලයිසන් එක නැත්තම් මට අඩුම තරමේ වාහනේ ඩොකියුමන්ට් එක පෙන්නන්න. ඩොකියුමන්ට් එක අනේ දැන් මමට ඔහොම දුන්නාම හරිද? නෑ සර්, මෙන්න සර්, සෝරි සර්. ඔබතුමාට හිටගෙනවත් ඉන්න බෑනේ මෙතන. සෝරි සර්, සමා වෙන්න සර්. තව බෑග් එකක් තියෙනවා සර්. දැන් මම දන්නවද ඔබතුමාගේ බෑග් ටික? සමා වෙන්න මට යන්න දෙන්න මේ මෙතන මේ කොහමද මෙතන මේ ඔබතුමාගේ මේ අකුරු දෙක නම් මේ ටෙම්පරියක් ගහන්නේ? ටෙම්පරි කො ඔරිජිනල් නම්බර් ප්ලේට් දෙක. මේ ඇත්ත වශයෙන්ම කිව්වොත් සර් මම දන්නේ නෑ සර්. කො දෙන්න බලන්න ඔබතුමාගේ. මේ මේ නේ සර්, මෙන්න. හරි මට ඉන්ෂුරන්ස් එක දෙන්න. ඉන්ෂුරන්ස් එක තියෙනවද? දැන් ලයිසන් එක තමයි නැත්තේ නේ. ඔව් සර්. ලයිසන් එක දාලා ගෙදර සර්, ගෙදර. දැන් කිව්වේ එක තැන මෙතන කියලා. නෑ සර්, ගෙදර කොහෙවත් මං ගියේ නෑ සර්. පිස්සුද? ඔබතුමාව යවන්න බෑ මහත්තයා දැන් ඔබතුමාගේ තත්ත්වය. මම ගියා සර්. ඔල්ලා මේ සර්, දන්නේ නැද්ද සර්? මෙහෙමයි මාත් එක්ක වෙන සෙල්ලම් දාන්න බෑ. හරි මම මේ පැත්තේ SI ගොඩල්ලවත්ත. ඔයා ඕන එක්කෙනෙක්ගෙන් අහලා බලන්න ඔයාට පුළුවන් දෙයක් කරන්න. හරි? සෝරි සර්. අපි එහෙම සල්ලි වලට මේ සර් පොඩ්ඩක් සල්ලි වලට සර් නෑ, නෑ. ඔව් සර්. ඔයා නිකන් මේ බොරුවට ඉල්ලන් කන්න හදන්න එපා. හරි. නෑ, අමාරුයි සර් මට. හරි. දැන් වෙලාව 3:25 හින්දා 3:25. පරිස්සමට යන්න ඕනේ. හරි. හරි. අන්තිම වාර හරි, සෝරි, ආයි කියන්න එපා මට. ආයි මට අහු වෙන්නත් බෑ. ඉස්සරහා නෑ සර් පොලිසිය. ඔබ ගෙදර යන්න ඕනද නැත්නම් මම මෙතනින් නෑ සර්, අරන් කූඩුවට දාන්නද? සර් මං ගෙදර යන්න. කෝල් එකක් දෙන්න වෙනවා මට දැන්. සෝරි සර්. දැන් කරුණාකරලා පරිස්සමට යන්න. ඔව් යන්න බෑ සර්. ඔබතුමාලා මේ කරන වැඩෙන් පාරේ යන මිනිස්සු ගේ ජීවිත. මා පොඩ්ඩක් යන්න හදන නෑ සර්, මුකුත් නෑ, අවුලක් නෑ. කොහෙද වැටුනේ? දැන් වැටු කොල්ලෝ කෙලින් සර් වැටුණා. මට පේනවනේ ඔබතුමාගේ කෙලින් බව. මට ඒක පැහැදිලිවම පේනවා මහත්තයා. හරිද? හරි පරිස්සමට යන්නකෝ. දැන් පරිස්සමට යන්න. මේ නා නෑ වෙන්නේ නෑ. මොනවාද? ඔබතුමා යතුරවත් ඔන් කරලා නෑනේ. සෝරි සර්, අමතක මට තේරෙන්නේ නෑ මහත්තයා. ආ සර්. මම ඔය ස්ටෑන්ඩ් එක ගහලා මොනවාද මහත්තයා මේ නම්බර් ප්ලේට් නෑ. ඔබතුමා යවලා අපේ ජොබ් එකට සර් මුකුත් නෑ. ඔබතුමාට යන්න බෑ නේද? නවත්තන්න නවත්තන්න. ඔබතුමාට යන්න බෑ. අපි දැන් පොලිසියට යන්න. මම දැන් කෙලින්ම දැන් ගෙදර මේ ළඟද? නෑ හරි ළඟ වුණාට මම ඔබතුමාව විශ්වාස කරන්න බෑ මේ ප්‍රශ්න නෑ සර්, මම ගිහින් දැන්. අරගෙන. සෝරි සර්. ඔයා හිතන්න එපා, ඔයා ගෑණි බලන් ඉන්නවා සර්. ගෑණි මේ ඔයා කවුරු බලන් හිටියද? මම යන්න. මෙතන සෙල්ලම් නම් දාන්න එපා මහත්තයා මාත් එක්ක. හරි? ඔයාට මම අමුස්සකමට තමයි යන්න දෙන්න හැදුවේ. ඔබතුමාට යන්න බෑ. සෝරි සර්, මේ ගෑණි බලන් ඉන්නවා සර්, දරුවෙක් ඉන්නවා සර්, මට දරුවෝ ඉන්න ඉන්නද ඔබතුමා මෙහෙම හැසිරෙන්නේ? මට යන්න දෙන්න සර්. නෑ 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 ඔබතුමාට යන්න දෙන්න විදියක් නෑ. සර්, යතුර දෙන්න සර්, එහෙම කරන්න එපා සර්. මොනවද යකෝ? මොනවද මල්ලි මේ? කීයක් හරි මොනවද මේ එල්ලෙන්නේ? මේ දන්නේ නැතුව එන්නේ. අනික අනිත් එක මම මෙතන කිව්වේ නැතුන මේ මේවා හයි කරන් යන්න බෑ ඔබතුමාට. ඔබතුමා ඔරිජිනල් නම් ඔරිජිනල් මේව නව් නෑ සර්. මේම ආවනේ. ඔබතුමා ඉතින් අමාරුයි සර්. හරි හරි ඔයා යන්න ඔයා යන්න. ඔයාත් එක්ක කතා කරලා තියෙනවා. මම ආවා සර්. හරි යන්න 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 යන්න. මේ නම් මොකක්ද සර්? මගේ නම වැඩක් නෑ තමුසේ යන්න ඕයි. ඉල්ලන් කන්න නෑ.